උදාවුණු 2023 වර්ෂය ඔයාලා හැමෝටම සුබ නව වර්ෂයක් වෙන්න කියලා මම හදවතින්ම ප්‍රාර්ථනා කරනවා. ඉතින් පහුගිය වර්ෂවල ගත්තොත් අපි ගොඩක් ගැටලු වලට මුහුණ දුන්නු වර්ෂ. ඉතින් ඒ අර්බුදයන් තවමත් විසඳිලා නැහැ. කොහොම වුණත් අපි හැමෝටම එකතු වෙලා මේ අර්බුදයන් විසඳගන්න උත්සාහ කරන්න පුළුවන්. ඉතින් මේ වෙනකොටත් අපිව ෆලෝ කරලා අපිත් එක්ක එකට වැඩ කරලා ලංකාවට විදේශ විනිමය ගේන ලොකු පිරිසක් ඉන්නවා. ඇත්තටම ගොඩක් සතුටුයි ඒ ගැන. ඉතින් ඔයාලටත් පුළුවන් අනිවාර්යෙන්ම මේ දේ කරන්න උත්සාහ කරන්න. ඉතින් subscribe කරලා නැත්නම් අපේ channel එක subscribe කරලා අපිත් එක්ක එකතු වෙන්න. අද මම ඔයාලට මේ වීඩියෝ එකෙන් කියලා දෙන්න හදන්නේ ඔයාලට කැනඩාවේ ඩොලර් account එකක් හදාගන්නේ කොහොමද කියන එක ගැන. ඉතින් පිටරට ක්ලයන්ට්ස්ලත් එක්ක වැඩ කරනකොට අපට අනිවාර්යෙන් විදේශ රටවල් වල බැංකු ගිණුම් අවශ්‍ය වෙනවා. ඉතින් අපි මේ වීඩියෝ එකෙන් ඉක්මනටම බලමු කොහොමද කැනඩාවේ ඩොලර් account එකක් හදාගන්නේ කියලා. හොඳයි. ඔයාලා මුලින්ම ඔයාලගේ Payoneer account එකට login වෙන්න ඕනේ. ඉතින් මම මේ විදිහට මගේ Payoneer account එකට log වෙන්න. ඔයාලට පුළුවන් ඔයාලගේ web browser එක පාවිච්චි කරලා මේ විදිහට ඔයාලගේ Payoneer page එකට යන්න. right. ඉතින් දැනටමත් Payoneer account එකක් නැත්නම් ඔයාලා Payoneer account එකක් හදාගන්න. ඉතින් හදාගන්න බැරි කට්ටිය ඉන්නෝ නම් request එකක් දාන්න මම account එකක් හදන විදිය වීඩියෝ එකක් කරන්න. ඉතින් මේ විදිහට ඔයාලගේ email එක password එක ගහලා ඔයාලට පුළුවන් Payoneer account එකට sign in වෙන්න. right. ඉතින් sign in වුණාට පස්සේ මෙන්න මේ home page එක ඔයාලට බලා ගන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලට පුළුවන් මෙන්න මෙතන තියෙන get page කියන button එක press කරන්න. ඊට පස්සේ ඔයාලට පුළුවන් මෙතන receiving account button එක press කරන්න. right. ඊට පස්සේ ඔයාලට පේනවා ඇති දැනටමත් මට හම්බෙලා තියෙන accounts. ඊට පස්සේ ඔයාලට පුළුවන් මෙතන request receiving account කියන තැනට ගිහිල්ලා මේ තියෙන දේවල් ටික කියවන්න. මොනවද තියෙන benefits ඒ දේවල් ටික බලන්න. ඉතින් අපි ගොඩක් clients ලගෙන් request payments ගන්නකොට එයාලගේ currency එකෙන්ම දෙන්න පුළුවන් නම් ගොඩක් වාසිය නිසා මම මේ විදිහට දැන් ඔයාලට පේනවා ඇති මට Canadian dollar account එකක් open කරන්න පුළුවන්. ඒකේ guideline එක ඔයාලා කියවලා බලන්න. ඉතින් guideline එකේ මෙන්න මේ රතු පාටින් කතරේ දාලා තියෙන දේවල් ටික කරන්න බෑ. කොළ පාට හරිය දාලා තියෙන දේවල් ටික තමයි කරන්න පුළුවන්. ඔයාලට business payments ගන්න පුළුවන් මේ හරහා. ඉතින් ඒ වගේම මෙතන පහළ තියෙනවා fee එක. කැනේඩියන් ඩොලර් 130ට වඩා අඩුවෙන් ගන්න ඒවට fee එකක් add වෙනවා. ඔයාලට මෙතන more කියන link එක click කරලා බලන්න පුළුවන් fee එක කොච්චරයිද කියලා. right. මේ විදිහට ඔයාලට පේනවා ඇති කැනේඩියන් ඩොලර් 1.30ක fee එකක් ගන්නවා යාලා. කැනඩියන් ඩොලර් 130ට වඩා අඩු පේමන්ට්ස් වලින්. ඉතින් ඊට වඩා වැඩි ඒවා ෆ්‍රී කියලා තමයි මෙතන සඳහන් වෙන්නේ. right. ඉතින් මේ දේවල් ඔක්කොම කියවලා බලලා ඔයා full understanding කරගෙන තමයි මේ දේවල් open කරන්න ඕනේ. ඉතින් ඒ වගේම තමයි Payoneer card එකට අවුරුද්දට ඩොලර් 29ක විතර fee එකක් යනවා. ඒ නිසා cards ගොඩක් අය order කරන්නේ නැහැ. ඉතින් ඔයාලට පුළුවන් මෙන්න මේ විදිහට submit කරන්න මේ request එක. එතකොට Payoneer එකෙන් බලනවා ඔයාලට මේ account එක දෙන්න පුළුවන්ද බැරිද කියලා. පුළුවන් නම් ඔයාලට account එක approve කරලා දෙනවා. බැරි නම් ඒකට හේතුත් එයාලා සඳහන් කරලා email එකක් දෙනවා. ඔයාලට පුළුවන් ඒ දීලා තියෙන criteria වලට වැඩ කරලා ගන්න account එක. ඉතින් දැන් ඔයාලට පේන ඇති මට email එකක් ඇවිල්ලා තිනවා මගේ Canada dollar account එක approve වෙලා තිනවා කියලා. ඉතින් ඔයාලට පේනවා ඇති මෙන්න මෙතන තියෙනවා මගේ Canadian account එක. right. ඉතින් අපි account එක ඇතුළට ගිහිල්ලා බලමු මොනවද තියෙන්නේ කියලා. account එක ඇතුළට ගියාම ඔයාලට account details බලා ගන්න පුළුවන්. මේ details තමයි අපි අපේ client කෙනෙකුට දෙන්නේ අපිට payment එකක් කරන්න. හරියට අපේ bank account එකේ account number එක නම address එක ටික දෙනවා වගේම අපිට ඔයාලට පේනවා ඇති Canadian address එකත් එක්ක bank account එක හම්බ වෙලා තියෙනවා. හොඳයි. දැන් ඔයාලා දකින්න ඇති හරිම simple කොහොමද කැනඩාවේ ඩොලර් account එකක් ඔයාලටම හදාගන්න කියන එක. ඉතින් ඔයාලට තවමත් Payoneer account එකක් නැත්නම් පහත comment section එකේ comment එකක් දාන්න. මම step by step හොඳ වීඩියෝ එකක් ඔයාලා වෙනුවෙන් අරන් එන්නම් Payoneer account එකක් නිවැරදිව හදාගන්න විදිය. ඉතින් ඔයාලට මේ accounts ගොඩක් වැදගත් වෙනවා පිටරට clientsලත් එක්ක වැඩ කරනකොට. එයාලගේ payments අපට receive කරගන්නකොට ගොඩක් වැදගත් වෙනවා. ඉතින් ඊට පස්සේ අපිට මේ Payoneer account එක හරහා පුළුවන් ලංකාවටම ඒ එන dollars විදේශ විනිමය අපේ බැංකු account වලට ගන්න. ඉතින් ඒක හරියම simple. ඔයාලට තවත් අවශ්‍ය videos තියෙනවා නම් පහත comment section එකේ comment කරන්න. තියෙන ගැටලු පහත comment section එකේ දාන්න. මම අනිවාර්යයෙන්ම ඔයාලගේ comments ඔක්කොම කියවලා reply කරනවා. ඉතින් ඒ වගේම තමයි පුංචි දෙයක් ඔයාලට මතක් කරන්න ඕනේ. මේ හැම දෙයකටම රටක තියෙන දේශපාලන පරිසරය බලපානවා. ඉතින්
අපි දන්නවා අප රටක හොඳ රටක් වෙන්න නම් දියුණුවෙන් රටක් වෙන්න නම් ඒ රටේ දේශපාලන පරිසරය දූෂණයෙන් තොර හොඳ දේශපාලන පරිසරයක් වෙන්න ඕනේ. ඉතින් අපි දන්නවා අපට තවමත් ඒ විදිහේ හොඳ පරිසරයක් නැහැ. ඉතින් දූෂණයෙන් පිරුණු, හොරකමෙන් වංචාවෙන් පිරුණු දේශපාලන පරිසරයක් තමයි අපේ රටවල් වල තියෙන්නේ. ඉතින් අන්න ඒ නිසා තමයි මේ රටවල් වලට මේ විදිහේ තත්ත්වයක් උදා වෙලා තියෙන්නේ. ඉතින් ඒ නිසා ඔයාලා හැමෝටම මේ කරන්න පුළුවන් දේවල් තියෙනවා. ඒ වගේම තමයි එන ඉදිරි ඡන්දකදී හරි ඡන්දවලට යන්න මොලේ අරගෙන එතකොට මේ දේවල් ගොඩක් වෙනස් කරගන්න පුළුවන් වෙයි. මං හිතනවා දැන්වත් ගොඩක් අයගේ මොලේ පෑදිලා ඇති කියලා. ඉතින් ඒ වෙනස කරන්න උත්සාහ කරන්න. ඒක අපේ රටට ගොඩක් වැදගත් වගේම ඉදිරියට රටක් දියුණු වෙන්න මේ රට දියුණු තත්ත්වයකට අරන් යන්න ඒක ගොඩක් සපෝට් වෙයි. මොකද අපි දන්නවා ගොඩක් අය මේ විදිහට ගොඩක් මහන්සි වෙලා වැඩ කරන අය ඉන්නේ. ඉතින් ඒ කට්ටිය ගේන විදේශ විනිමය සහ අපේ රටේ තියෙන මේ සම්පත් හරියට කළමනාකරණය කරන්නේ නැතුව මේ දේවල් විකුණගෙන කන මේ විදේශ විනිමය විනාශ කරන මේ සිස්ටම් එක බිඳලා හොඳ සිස්ටම් එකකට යන්න හැමෝම ඔළුවේ තියාගන්න. ඒ වගේම තමයි හැම වෙලාවෙම දැන් අපේ රටේ ගොඩක් කුණු දේවල් තමයි වෛරල් වෙන්නේ. ඉතින් ඒ දේවල් දිහා බලලා ආශ්වාදයක් ලබන්න එපා. ඒ කියන්නේ ඍණාත්මක ආශ්වාදයක් බලන මිනිස්සු වෙන්න එපා. ගොඩක්ම අපේ රටේ වැඩි ඍණාත්මක ආශ්වාදයක් ලබන මිනිස්සු. ඉතින් හැම වෙලාවෙම ධනාත්මක වෙන්න ඒ අනවශ්‍ය දේවල් ඔක්කොම ෆිල්ටර් කරලා අරින්න. ඉතින් අපිට ඒ ගොඩාක් දේවල් තියෙන ෆිල්ටර් කරලා අරින්න. ඉතින් නිවුස් පේපර් එකක් ගත්තොත් ඒකේ තියෙන දේවල් අපිට ෆිල්ටර් කරන්න වෙනවා. channel එකක් TV channel එකක් බැලුවොත් ෆිල්ටර් කරන්න වෙනවා. මොකද මහා පරිමාණයෙන් මිනිස්සුන්ගේ ඔළුවට කුණු දාන තැන් තමයි මේවා. ඉතින් ඒ නිසා ඔයාලා දේවල් ෆිල්ටර් කරගෙන හරි දේවල් විතරක් බලාගෙන හොඳ පොසිටිව් මයින්ඩ් එකකින් ඉන්න. ඒ වගේම හැම දෙයක් ගැනම විමසිල්ලෙන් ඉන්න. එතකොට ඔයාලට හොඳ ගමනක් යන්න පුළුවන්. ඉතින් අපේ channel එක subscribe කරලා අපිත් එක්ක එකතු වෙලා ඉන්න. අපි ඉස්සරහට ඔයාලට full support එකක් දෙනවා. ගොඩක් දේවල් build up කරගන්න. ඉතින් අපිත් එක්ක එකතු වෙලා අපිත් එක්ක එකට වැඩ කරපු ගොඩක් අය සාර්ථක වෙලා තිනවා. මේ වෙනකොට ගොඩක් හොඳ ප්‍රමාණයක විදේශ විනිමයක් තමන් පුද්ගලිකව මේ රටට ගෙන ඉන්නවා. ඉතින් අපිත් ඒ network එකේ ඒ කොටස්කරුවෝ වෙමු. එතකොට අපිට පුළුවන් හොඳ තැනකට මේ country එක අරන් යන්න. right. ඉතින් වීඩියෝ ගැන මොකද හිතන්නේ? අනිවාර්යයෙන්ම කමෙන්ට් එකක් දාන්න. යාළුවන්ටත් දැනගන්න ෂෙයා කරන්න, ලයික් කරන්න වීඩියෝ එකට. තවත් අලුත් වීඩියෝ එකකින් හමු වෙනකම් ඔයාලා හැමෝටම සුබ දවසක්.